කොල්ලා කුඩු වික්කේ. අය විකුණන්නේ නෑ. මං ඇහුවා දැන් නඩු වලට සල්ලි කොහෙන්ද? දරුවන් අරුවට ගෙවන්න සල්ලි එපා. රස්සා කරලා ගෙවන්නයි. හාමුදුරනේ මං ඇතුළට යනවලු. බලන්න. මට දුක හිතුණා පින්නතුනේ. මං ඇතුළට යනවලු. මං ඇහුවා ඇයි? නෑ තව ලොකු පිරිසක් බේරෙනවලු ඒකෙන්. මේ ධර්මයේ හාස්කම. සෙල්ලම් නෑ තරුණයෝ බණ අහන්න ගත්තාම. තරුණයන්ට තරම් මේක දැනෙන පිරිසක් නෑ. කොල්ලෝ ධර්මයට අනුව ජීවත් වෙන්නේ හිරගෙවල් වල වුණත් ගිහිල්ලා ලෑස්ති වෙලා. පෝරකය බාධාවක් කරගන්නේ නෑ ධර්මයට අනුව ජීවත් වෙන්න. කොල්ලා කියනවා හිරේ ගියත් කමක් නෑ අනික් එවුන් බේරෙනවලු. බලන්න. සත්තයි මේවා විකුණන මිනිස්සු මේවා නවත්තනවා..